අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ හැමෝම වගේ මගෙන් ඉල්ලපු සත්කාරයක් ගැනයි. හිස්හොරි නිසා පීඩා විඳින හැමෝටම දවසින් හිස්හොරි නැති කරගන්න සුපිරිම ක්‍රමයක් මම අද ඔයාලට කියලා දෙන්නයි මේ හදන්නේ. හිස්හොරි කියන්නේ හැමෝටම පොදු වෙන ප්‍රශ්නයක්නේ. මේ නිසාම නලල ආසන්නයේ පොඩි බිබිලි ආසාදන ඇති වෙනවා. ගොඩක් වෙලාවට ඔයාගේ පිට ප්‍රදේශයේ පොඩි බිබිලි පිම්පල්ස් තියෙනවා නම් ගොඩක් වෙලාවට මේ පිම්පල්ස් එන්න මේ හිස්හොරි තියෙන තත්ත්වය බලපානවා. ඉතින් ඔයාගේ ලස්සනට ලොකුම හානියක් කරන දෙයක් තමයි මේ හිස්හොරි කරදරේ. හිස් කබල වේලීමෙන් තමයි මේ තත්ත්වය ඇති වෙන්නේ. සාමාන්‍යයෙන් අපේ හිස් කබලේ මේ උඩ තියෙන සම කොටස ඉවත් වෙනවා මාසයකට සැරයක් වගේ. ඒත් හිස්හොරි කියන තත්ත්වය ඇති වෙන්නේ මේක දවස් 7ක් වගේ පොඩි කාලයක් ඇතුළතදී නැවත නැවත වෙන්න ගන්නවා. එතකොට පොතු වගේ ගැලවිලා යන්න පටන් ගන්න එක තමයි මේ හිස්හොරි කියන්නේ. මේ හිස්හොරි වල මැරුණු සෛල තමයි අන්තර්ගත වෙන්නේ. මේ මැරුණු සෛල කියන්නේ ටිකක් අපිරිසුදු දෙයක්. මේ අපිරිසුදු දාවේ හින්දා තමයි අපිට පිම්පල්ස් වගේ තත්ත්ව ඇති වෙන්න හේතු වෙන්නේ. ඒ වගේම මේ වගේ හිස්හොරි තියෙනකොට හරියට වෙන්නේ හිස් කබල කැසීමට ලක් වෙනවා. සමහර වෙලාවට ආසාදිත තත්ත්ව ඇති වෙලා හිස් කබලේ ගෙඩි පවා දාන්න පටන් ගන්නවා. ඉතින් මේක මහා කරදරකාරී තත්ත්වයක් නිසා ගොඩක් අය මගෙන් මේකට ස්වභාවික විසඳුමක් ඉල්ලුවා. අන්න ඒ නිසා තමයි මමත් කරලා බලලා හොඳ ප්‍රතිඵල අරගෙන ඔයාට මේක කියලා දෙන්න මේ සූදානම් වෙන්නේ. මූලික හේතුවක් තමයි හිස් කබලේ අපිරිසුදු බව මේ තත්ත්වය ඇතිවෙන්න ඔයා නාන ප්‍රමාණය. ඒ කියන්නේ හැමදාම නාන්න බැරි නම් දවසක් කර දවසක්වත් නානවා නම් ඉක්මනින්ම මේ තත්ත්වය අඩු කරගන්න පුළුවන්. ඒත් කාර්යබහුල කෙනෙක්ට ඇත්තටම කියනවා නම් මේ විදිහට නාන්න අමාරුයි. ඉතින් ඒ නිසා මේ හිස්හොරි කරදරයට බෙහෙත් ගත්තත් හොඳ විසඳුමක් ලැබෙන්නේ නැහැ. සමහර බෙහෙත් වර්ග නිසා ඇඟට ගොඩක් උෂ්ණ ගතිය ඇති වෙනවා. මේ වගේ ගොඩාක් ප්‍රශ්න අපිට ආවා. ගොඩක් කට්ටිය කිව්වා මේ වගේ ප්‍රශ්න තියෙනවා කියලා. ඉතින් ඒ නිසා ස්වභාවික විදිහට මේක හදාගෙන මේ හෑර් මාස්ක් එක පාවිච්චි කරන්න පළවෙනි ආලේපන වාරයෙන් මොකට හිස්හොරි නැති කරගන්න පුළුවන්. අපි හෙයාර් ස්ටයිල් වලට දානවනේ සැර කෙමිකල්ස් අපේ කොණ්ඩේ හදන්න. මේ හෙයාර් ස්ටයිල් වලදී කරන සැර කෙමිකල්ස් නිසාම අපේ හිස් කබල වේලන තත්ත්වය වැඩි වෙනවා. ඉතින් ඒ නිසාත් ඔන්න හිස්හොරි ඇති වෙන්න පුළුවන්. ඉතින් එහෙමයි කියලා අපි හෙයාර් ස්ටයිල් නොකර ඉන්න බෑනේ. මේ හැමදේමත් කරන අතරතුර හිස්හොරි ඇතිවීමත් පාලනය කරගන්න ස්වභාවික ක්‍රමයක් ඔන්න කරගන්නේ කොහොමද කියලා දැන් බලන්න යමු. අවශ්‍ය ද්‍රව්‍ය ටික මම ඔයාට පස්සේ කියන්නම්. ඊට කලින් ඔයාට කරගන්න පොඩි වැඩක් තියෙනවා. ඒ තමයි උළුහල් මේස හැඳි 2ක විතර ප්‍රමාණයක් ඇල් වතුර දාලා රැයක් පෙඟෙන්න තියන්න ඕනේ. ඔයා හෙට කරනවා නම් අද රැයට මේ වැඩේ කරලා තියන්න. එතකොට ඊට පස්සේ උදේට මෙන්න මේ වගේ උළුහාල් වලට වතුර උරාගෙන හොඳට පොඟලා තියනවට බලා ගන්න පුළුවන්. ප්‍රමාණය වැඩි වෙලා වගේ පේන්නේත් අන්නේ නිසයි. ඊට පස්සේ කරන්න ඕනේ වතුර ටික පෙරලා උළුහාල් ටික වෙන් කරලා ගන්න එක. දැන් ඔන්න තියෙන්නේ මෙන්න මේක හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඔය බ්ලෙන්ඩර් කප් එක අරගෙන රැයක් පොඟවලා ගත්ත උළුහාල් ටික ඒකට දාගන්න ඕනේ. දැන් බ්ලෙන්ඩ් කරගන්න මේක හොඳට වතුර එකතු කරන්න එපා මුලින්ම. මෙන්න මේ වගේ අපිට උළුහාල් එක හොඳට බ්ලෙන්ඩ් වෙනවා වගේ පේන්නේ නැහැ. මේක පල්ප් එකක් වගෙන ගන්න ඕනේ. ඒ නිසා මම වතුර එකතු කරා මේස හැඳි 3ක විතර ප්‍රමාණයක්. ඊට පස්සෙත් මම ආයි බැලුවා. ඒත් මට මේක පල්ප් එකක ප්‍රමාණය ඇවිල්ලා නැති නිසා මම නැවතත් වතුර මේස හැඳි 2ක 3ක විතර ප්‍රමාණයක් එකතු කරලා මට අවශ්‍ය විදිහට මේ පල්ප් එක හදාගත්තා. ඊළඟට බලනකොට දැන් නම් හරි මේ කියපු විදිහට හොඳට මේ පල්ප් එක එන්න ඕනේ. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. එතකොට ඇලෙන ගතියක් තියෙනවා. මේක ටිකක් වතුර ගතියක් තියෙන්න ඕනේ. දැන් ඉතින් බ්ලෙන්ඩ් කරපු උළුහාල් පල්ප් එක අරගෙන පිරිසිදු භාජනයකට දාගන්න. මේකට අපි ගන්න ඕනේ බැදපු උළුහාල් නම් නෙමෙයි. සාමාන්‍යයෙන් අපි ගන්න උළුහාල් තමයි ගන්න ඕනේ. දැන් ඔය කරන්න ඕනේ ඔලිව් තෙල් මේස හැඳි 1ක ප්‍රමාණයක් මේකට එකතු කරගන්න එක. ඊට පස්සේ සුදු පොල් තෙල් මේස හැඳි 1ක් එකතු කරගන්න. දැන් තියෙන්නේ දෙහි බෑවක් මිරික ගන්න එක.
හොඳට කලවම් කරගන්න මෙන්න මේ වගේ. මේක ටිකක් දිය ගතිය තියෙන්න ඕන. මම කලිනුත් කිව්වා වගේ පල්ප් එකක් වගේ අපේ හිස් කබලට හොඳට ආලේප කරන්න අවශ්‍ය වෙන්නේ. මේ පදම ඔයාට අතට දැනෙනවා. මේක ගොඩාක්ම ඩ්‍රයි ගතියින් තියෙන්නත් බෑ. ඉතින් ඔයා මේ පදම පොඩ්ඩක් බලලා ගන්න. සමහර වෙලාවට ඔයාට මදි කියලා හිතනවා නම් වතුර චුට්ටක් එකතු කරලා පල්ප් එක හදාගත්තත් කමක් නැහැ. දැන් මේක හොඳට කලවම් කරගන්න එක තමයි කරන්න ඕනේ. උළුහාල් වලින් ඔයාගේ සමේ තියෙන ආසාදන තත්ත්වය ඉවත් කරනවා. ඒ කියන්නේ සමහර වෙලාවට මේ හිස් කබලේ ඇතිවන බැක්ටීරියා ආසාදන තත්ත්ව නිසාත් හිස්වරි ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ තත්ත්වය ඉක්මනින්ම ඉවත් කරන්න උළුහාල් වල තියෙන පෝෂණ ගුණ වලට පුළුවන් වෙනවා. ඔලිව් තෙල් සහ සුදු පොල් තෙල් වලින් ඔයාගේ හිස් හොරි නැති කරලා ඒ වගේම හිස් කබලේ pH අගය පාලනය කරගන්න වගේම තෙතමනයත් නිසියාකාරව පාලනය කරන්න උදව් වෙනවා. මේ දෙහියුෂ වලින් හිස් කබලේ තියෙන මැණුසාල ඉවත් කරලා හිස් කබල පිරිසිදු කරන්න ලොකු උදව්වක් දෙනවා. මෙන්න මේ විදිහට ඔයාගේ හිස් කබලේ ඇතිවන ආසාදන තත්ත්ව මැණුසාල ඉවත් කරන්න පුළුවන් දේවල් ටිකකින් තමයි අද අපේ hair mask එක හැදුනේ. ඉතින් ඒ නිසාන ගොඩාක්ම ඔයාට ප්‍රයෝජනවත් විදිහට මේ වැඩේ ඉක්මනින්ම කරගන්න පුළුවන් වෙනවා මේ hair mask එකෙන්. සුදු පොල් තෙල්ම නැත්තම් ඔයා පොල් තෙල් ගත්තත් කමක් නැහැ. ඒත් සුදු පොල් තෙල්ම තියෙනවා නම් තමයි හොඳ. ඉතින් මේ ටික අනිවාර්යයෙන්ම මේ hair mask එකට ඕනේ. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ටික හොයලා ගන්න ඕනේ. දැන් ඉතින් මේක හොඳට කලවම් කරලා පල්ප් එක හදාගත්තා. දැන් තියෙන්නේ මේක කොහොමද ගාගන්නේ, කොයි වගේ වෙලාවටද පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේ ගැන තමයි දැනුවත් කරන්න දැන් හදන්නේ. අපි දැන් යමු ඒක බලන්න. ඔයා දැන් කරන්න ඕනේ මේ විදිහට බ්‍රෂ් එකක් හරි නැත්නම් ඔයා අතින් ගෑවත් කමක් නැහැ. හැබැයි අතින් ගාන එක ලේසි. නැත්නම් ගොඩක්ම ඔයාට අපහසු වෙන අතේ ගාගෙන බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හිස් කබලේ තමයි මේක මූලිකවම ගන්න ඕනේ. ගානට තට්ටුවක් වගේ ආලේප කරගන්න. මේක කොණ්ඩෙට ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳට ඔයාගේ හිස් කබලට මේ පල්ප් එක වදින්න තමයි ආලේප කරගන්න ඕනේ. ගොඩක් අයගේ මේ නළලේ ආසාදිත තත්ත්ව ඇති වෙනවා මේ හිස්වරි නිසා. ඒ නිසා මේ විදිහට ඔයා නළල ආසන්නේත් හොඳට හිස්වරි ඇති වෙන නිසා මේ වගේ පල්ප් එකක් දා ගන්න ඕනේ. මේ පල්ප් එක හොඳට මාස්ක් එක විදිහට ගාලා ඔයා පැය භාගයක කාලයක් තියන්න ඕනේ. මම මේ කියලා දෙන විදිහට ඔයා හොඳට බලන්න මේක හොඳට ආලේප කරගන්න. ඉතින් මේ විදිහට හොඳට ඔයාගේ හිස් කබලේ ගාලා පැය භාගයක කාලයක් තියාගන්න ඕනේ. කොණ්ඩේ හොඳට උඩට බැඳලා තියන්න පැය භාගයක කාලයක්. පැය භාගයකට වඩා හිටියත් කමන්න. ගොඩක් වෙලා ඉන්න එපා. මේක හොඳටම ඇති මේ hair mask එක පැය භාගයක් හිටියාම. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට ෂැම්පු කරලා හොදලා ඉවත් කරන්න. මේක කරන්න ඕනේ කොහොමද කියලා දැන් ඔයා හිතයි. ගොඩක් ලොකු කරදරයන් මේ විදිහට හිස්වරි වැටෙන එක ගොඩක් සාමාන්‍යයෙන් අපිට මානසිකවත් මේක හරි කරදරයක්. මොකද ඇඳුමක් අඳින්න බෑ, සුදු පාටට කුඩු වගේ වැටෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ තියනවා වගේ දැනෙන වෙලාවට ඔයාට පුළුවන් මේ මාස්ක් එක හදාගෙන ඔයාගේ
කොණ්ඩෙට ගාලා බලන්න. ඒ නිසා ඔයාට හිස්තොරි තත්ත්වයක් ඇති වෙනවා කියලා දැනුණු වෙලාවෙදිම ඔයාට පුළුවන් මේ මාස්ක් එක පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් මාසයකට සැරයක් වගේ මේ හෙයා මාස්ක් එක කරන්න පුළුවන් නම් හිස්තොරි ඇතිවීමේ තත්ත්වය පාලනය කරගන්නත් ඔන්න පුළුවන් වෙනවා. තව විශේෂම දෙයක් තමයි මේක ගොඩක් සුවිශේෂයි. හේතුව තමයි මේ හෙයා මාස්ක් එකෙන් ඔයාගේ හිස කෙස් වර්ධනය කරන්නත් ලොකු උදව්වක් ලැබෙනවා. මෙන්න මේ විදිහට බැඳු සැල් එකතු වෙලා හිස් කබල අපිරිසිදු වුණාම තමයි හිස කෙස් ශක්තිමත් වෙන්නේ නැතුව දුර්වල වෙලා ඉක්මනින්ම ගැලවිලා වැටෙන්න ගන්න. ඉතින් ඒ ප්‍රශ්නේ විසඳ ගන්න ලොකු උදව්වක් මේ හෙයා මාස්ක් එකකිනුත් ලැබෙනවා. අන්න ඒ නිසා ශක්තිමත්ව නිරෝගී වාට දිග ලස්සන කෙස් කලබක් ලබා ගන්නත් උදව් කරගන්න පුළුවන් මේ හෙයා මාස්ක් එක. ඉතින් ඒ නිසා මේ ගොඩාක් ලොකු ආසි තියෙන මේ හෙයා මාස්ක් එක ඔයාලට පාවිච්චි කරලා බලන්න පුළුවන්. හිස්සොරි කරදරයෙන් පීඩා විඳින ඔයාගේ යාළුවන්ටත් මේ ගැන කියන අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම ඔයා මේ හෙයා මාස්ක් එක කරලා මට ප්‍රතිඵලය කියන්නත් අමතක කරන්න එපා. අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් මේ වගේ ලස්සන කෙන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරෙන් ලෙන්ගතුකමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි.